කැමති වීඩියෝ එක බලන්න කලින් පුඩි මතක් කිරීමක් ඔයාලට කරන්න. ඔයාලා තාමත් Newtek YouTube channel එකට subscribe කරලා නැත්නම් මම මේ පෙන්වන විදියට රතු පාටියේ subscribe button එක උඩ එකපාරක් click කරන්න. ඔයාට click කරාට පස්සේ මේ විදියට bell icon එකක් පෙන්නයි. ඒ bell icon එක උඩ click කරන්න. එතකොට ඔයාට මම දාන videos ඔයාලගේ phone එක notification එකක් විදියට ගෙන්නව ගැනීම කියාවක් තියෙනවා. එහෙනම් අපි ගිහින් වීඩියෝ එක බලමු. iPhone කියලා පිළිගන්නවා අපේ Newtek YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට ගොඩක් වටින දෙයක් ගැන. ඒ මොකද්ද කියලා කිව්වොත් ගොඩක් අය Handfree පාවිච්චි කරනවා. ඉතින් Handfree පාවිච්චි කරද්දී ගොඩ දෙනෙක් Handfree කැඩෙනවා. සමහරක් අයගේ වයර් මැදින් ගැලවෙනවා. සමහරක් අයගේ ස්පීකර්ස් එක කනක් ඇයින් නැතුව යනවා. ඉතින් මේකට හොඳම විසඳුම තමයි මම අද දෙන්න ආවේ. මම දැනට පාවිච්චි කරන Handfree දෙක මම පෙන්නන්න. මේ තියෙන්නේ දැනට පාවිච්චි කරන Handfree දෙක. ඉතින් මේකට පොඩි මේක කරන්න ඕනේ. මම මේ දැනට පාවිච්චි කරන ගෙදරට පාවිච්චි කරන ඉඳන් මම මේව දාගෙන තියෙන්නේ. ඉතින් කියන්න ඕනේ මේ Handfree දෙක මොකක්ද කියලා ඔයාලට බලපුවාම තේරෙයි. Handfree දෙක. ඒ වගේ මෙන්න මේ කොහොමද earphone දෙක, Apple earphone දෙක. ඔයාලට පේන්නේ නැති. ඉතින් මේකේ පාසල තියෙන්නේ වයර් ඇතුලෙන් ගෙනියලා පාසල නෙවෙයි තියෙන්නේ. වයර් එකක් මැදින් කඩලා තමයි පාසල තියෙන්නේ. ඒක පාසල විදිය ගැන කොට දෙන්න දන්නේ නැහැ. සමහරක් අය බලනවා මේකේ කො වයර් කෝ කියලා. මේක වයර් නෙවෙයි ඉන්නේ. ඒ කියන්නේ නිකන් තනිකර නූල් කැලි වගේ ඉන්නේ. ඔයාලට ඒක Handfree ගල්වල තියෙන අය කොට දෙන්න දන්නේ නැති මේක වෙන සිස්ටම් එක. ඉතින් මේක තව දෙයක් කියන්න ඕනේ මේකට නම් බවුත් මුකුත් අත්‍යවශ්‍යම නැහැ. තියෙනවා නම් ඒත් හොඳයි. නැති වුණත් ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න. ඉතින් විශේෂයෙන් මම මේක දාන්නේ හේතුව තමයි සමහරක් අය එක පැත්තක් Handfree එක ගාගෙන අනිත් කන වැඩ කරන් නිකන් තියන් ඉන්නවා. සමහරක් අය Handfree එක දෙක වැඩ කරන්නේ. සමහරක් අයගේ Handfree ගන්නවා සතියයි නැත්නම් දවසයි නැත්නම් මාසයයි. ඉතින් පස්සේ ගොඩ දෙනෙක් Handfree කැඩලා මම මේ පෙන්නන 3.5mm ජැක් එක සමහරක් අයගේ වැඩ කරන්නේ නැහැ. ඉතින් මම දැන් ඔය පෙන්වන විදියට ඔයාලට පුළුවන් මං කියන්නේ මෙන්න මෙතනින් කැඩිච්ච එකක් තමයි පාසලේදී මං කියා දෙන්නේ. ඒ වුණාට ඔයාලට පුළුවන් ඔය පෝට් එක කැඩිච්ච තැනක් වුණත් මේ පෝට් එක මෙන්න මෙතනින් කපලා ඊට පස්සේ ඔයාගාව තියෙන පරණ Handfree දෙක පෝට් එක සම්බන්ධ කරන්න පුළුවන්. මම මේ වයර් එක සම්බන්ධ කරන විදියට. එහෙනම් අපි මේ වීඩියෝ එක බලමු. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මගේ channel එක subscribe කරලා bell icon එක බන්න. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඔයාලට පුළුවන් මම Facebook එකේ Newtek කියලා page එකක් කරනවා. මේ නම තමයි තියෙන්නේ. මේකේ තියෙන profile pic එක තමයි Newtek කියන page එකේ තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ page එකට like කරන්න. ඉතින් මේ page එකේ තමයි මම සියලුම විස්තර දාන්නේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නම් මම Newtek YouTube channel එකේ සඳහන්. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම අතේ තියන් ඉන්න Handfree දෙක. ඉතින් මේකේ ජැක් එකේ වගේම වයර් එකේවත් කිසිම තැනක බවුත් කරලා නැහැ. මොකද මම පාස් කරපු තැන හැරෙන්න මේක Samsung Handfree දෙකක්. ඉතින් මේ වයර් එකේ එකත් එක කැයින් නැතුව තිබ්බේ. මම ඒක ඇදුවා. මම අදපු විදිය ඔයාලට කියා දෙන්නයි මම යන්නේ. ඉතින් මේකේ මුලින්ම පෙන්වන්න ඕනේ මේ Handfree දෙක වැඩ කරනවා කියලා. ඒ වුණාට මට පෙන්වන්න විදියක් නැහැ. මේ වීඩියෝ එකේ මට ඒ සවුන්ඩ් එක ගන්න බැරි නිසා. මොකද Handfree එකේ යන සවුන්ඩ් එක මට වීඩියෝ එකට දී ගන්න බැරි නිසා මට ඒක පෙන්වන්න විදියක් නැහැ. ඒ වුණාට මම 100%ක් ෂුවර් කරනවා මම මේ පෙන්වන විදියට ඔයාලා කරොත් ඔයාලගේ Handfree දෙක අනිවාර්යෙන්ම වැඩ කරනවා කියලා. ඉතින් ඔයාලට පුළුවන් මම මේ පෙන්වන වීඩියෝ එක පොඩ්ඩක්වත් මග අරින්න නැතුව අනිවාර්යෙන් බලන්න. මොකද පොඩි කොටසක් හරි මග ඇරුණොත් ඔයාලට මම මේ පෙන්වන විදියට Handfree දෙක වැඩ කරන තත්ත්වයට අදා ගන්න බැරි වෙයි. ඉතින් මේක කොලා මාන්ස් වෙන්න ඕනේ නැහැ. මම මේ පෙන්වන වාට පාස් කරපු විදිය පාසල් තියෙන විදිය මම මේක දැන් ගන්න Apple Handfree එක තමයි මම යොදා ගන්න වැඩ කරන විදියට. ඉතින් මේ තියෙන අපිට බවුත් කරන්න ඕන වෙන ඊයම් කම්බි මේ තියෙන බවුත් එක. ඉතින් මේ දෙකම අපිට අත්‍යවශ්‍යම නැහැ. මං ගාව තියෙන නිසා මම ඕක පාවිච්චි කරන්න කියලා මම ඔයාලට ඉස්සෙල්ලත් කිව්වා. හරි එහෙනම් අපි දැන් ගිහින් බලමු කොහොමද Apple Handfree දෙකක් හදාගන්නේ කියලා. ඉතින් මේ Apple Handfree දෙක තමයි මම දැන් හදන්න යන්නේ. කොටින් මේකේ වැඩ කරන පැත්ත තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තියෙන වැඩ කරන්නේ නැති පැත්ත. ඉතින් මට ඔක පෙන්වන්න විදියක් නැහැ ඔයාලට.
වැඩ කරන පැත්ත වැඩ කරන්නේ නැති පැත්ත ඒ වුණාට මං හිතනවා මම විශ්වාස කරන්නේ නැති කියලා. මොකද අනිවාර්යෙන්ම ඔයාලට මේ ක්‍රමයේ කරලා හරි ගියොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද අනිත් කට්ටිය බලන් ඉන්නවා මේක විශ්වාසද නැද්ද කියලා. ඉතින් මේක ඔයාලා ජැක්කියෙන් කැඩුණත් මේක වයරෙන් කැඩුණත් ඔයාලා මං කරන විදිහට අනිවාර්යෙන් කරන්න. මොකද මේක ජැක්කියෙන් කැඩුණත් වයරෙන් කැඩුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට දැන් වයර් එකේ වැඩ කරන්නේ නැහැ කියලා හිතෙන තැනින් මුලින් වයර් එක කපන්න. ඉතින් වයර් එක මේ විදිහට ඔයාලා කපන්න ඕනේ. දැන් ඔයාලා වයර් එක කැපුවට පස්සේ ඔයාලා ගාව තියෙන පරණ Handfree දෙකක් ගන්න ඕනේ. ඉතින් ඔයාලා ගාව මොන Handfree දෙකක්වත් කමන්නේ නැහැ. Samsung, Huawei, Apple, Xiaomi වගේ කැමති Handfree දෙකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන පෝට් එක විතරයි. ඒ කියන්නේ මෙතන වැඩ නැති Handfree එකට අපි වෙන එකක් බද්ධ කරනවා කියලා කිව්වොත් 100%ක්ම හරි. ඉතින් මේක වල මුලින්ම මෙතන වයර් එක කඩපු ගාම මෙතන පොඩි වයර් කැලි දෙකක් අත තුනක් වෙනේ. ඉතින් වයර් කැලි තුනක් කියලා කිව්වේ මේන් වයර් දෙකයි තනිත් වයර් එක නිකන් නූල් කැලක් තියෙන්නේ. ඉතින් මේ නූල් කැලෙන් අදාළ වෙන්නේ නැහැ. අපිට අදාළ වෙන්නේ අර වයර් කැලි දෙක විතරයි. ඉතින් මෙතන වයර් කැලි තුනක් තියෙනවා. වයර් කැලි එක පැත්තක් නූලක් අනිත් වයර් දෙක තමයි අපිට විශේෂ වෙන්නේ. මම මේ පෙන්වන විදිහට ඔයාලගේ පරණ ඊයර්පෝඩ් එක. ඒ කියන්නේ ඊයර්පෝඩ් මම කියලා කිව්වේ ඒ කියන්නේ Handfree එකේ තියෙන පල් සින්දුවාන කෑල්ල කපාගත්තු කෑල්ල මුලින්ම වයර් එක ටිකක් සුද්ධ කරගෙන ඔයාලට වයර් කැලි තුනක් පෙනෙයි මේ විදිහට. ඉතින් ඒකේ නූල් කෑල්ල කතයින් කරලා ඔයාලට පේනවා ඇති තව වයර් කැලි දෙකක් ඔතන පේන්න තියෙනවා. ඒ කියන්නේ මේන් වයර් දෙක. ඉතින් ඒකත් නූලක් වගේ තමයි පේන්නේ ඔයාලට. ඉතින් ඔයාලට පුළුවන් මම මේ පෙන්වන විදිහට වයර් කැලි දෙක වෙන් කරගෙන ගිනි කුරක් පත්තු කරගෙන මුලින්ම ඔයාලා මම ඔය වෙන් කරගත්තු වයර් කැලි දෙක ටිකක් පුච්චන්න. නූල් කැලත් පිච්චුණට කමන්නේ නැහැ. ඉතින් ඒක ටිකක් කියලා පිච්චිගෙන දේවල් නිවන්න. මොකද මේ පිච්චිගෙන නූල් කැලි තමයි පිච්චිගෙන යන්නේ. පැහැදිලි කිව්වොත් අර වයර් කැලි තුනක් කියලා කිව්වොත් එක වයර් කැලක් තමයි තනික නූල් තියෙන්නේ. තනිත් වයර් කැලි දෙකේ තියෙන්නේ නූලුයි වයරුයි. ඒ කියන්නේ තම කම්බියි. කොහොමද අපි දැන් පුච්චන එකෙන් වෙන්නේ නූල් කැලි තමයි පිච්චිලා යන්නේ. ඒක තම කම්බිය තමයි ඉස් වෙන්නේ. ඒක තම කම්බිය අපිට කෙලින්ම කනෙක්ට් කරපුවාම අපේ Handfree වැඩ කරනවා. ඉතින් දැන් මම ඔතන පෙන්වන විදිහට මම සින්දුවානීගේ පොඩ් එක මම මේ කැලේ පුච්චනවා. ඉතින් පිච්චුණාට පස්සේ ඔයාලා සග්ගල් නිමන්න ගොඩක් වෙලා පත්තු වෙගෙන යන්න දෙන්න එපා. මොකද වයර් කැලේ පිච්චිලාම යයි. ඊට පස්සේ ඔයාලගේ Handfree දෙකේ තියෙන වයර් එකයි කොළ කපාගත්තු ඊයර්පෝඩ් එක සින්දුවාන කැලේ වයර් එකයි දෙකම එකට ගලපන්න. මොකද සාමාන්‍යයෙන් ඔක්කොටම එකම වයර් එන්නේ. ඉතින් කොළ පාට આવොත් ඒ කොළ පාට දෙකම ගලපා රතු පාට આવොත් රතු පාට දෙක එකට ගලපන්න. ඉතින් මම ওই බෞද්ධයෙන් කරන බෞද්ධ එකක් තියෙන නිසා බෞද්ධ අනිවාර්යයෙන්ම නෑ ඔයාලට. ඉතින් මේ විදිහට ඔයාලා කරලා ඔයාලට මේව බෞද්ධ කරන්න ඕනෙත් නෑ. ඉතින් බලමු ටිකක් කරලා මේ කරලා ඊට පස්සේ ඔයාලට මම බෞද්ධ කරනක පෙන්වන්නේ මම ගාව තියෙන නිසා කියලා මම කලින් කිව්වා ඔයාලට. කොහොමද බෞද්ධ එකක් නෑ කියලා ඊයම් නෑ කියලා නොකර ඉන්න එපා. ඔයාලට මේකක් අත්‍යවශ්‍යම නෑ. ඉතින් ඕම ටිකක් කියලා ඔබ ඊයම් ටික වයර් එකේ දවටලා වයර් දෙකේම දවටන්න ඕනේ. මොකද ඔයාලා ඊයර්පෝඩ් එක කරනවා සින්දුවාන එකයි වයර් එකයි දෙකේම දවටන්න ඕනේ. දෙකේම දවටලා කොළ පාට එකට කොළ පාට කමුනන්න, රතු පාට එකට රතු පාට අමුනන්න. ඉතින් මේකේ පාට පේන්නේ නැහැ ඔයාලට. ඒ වුණාට ඔයාලට චුට්ටක් වයර් එක කතද්දර පස්සේ ඔයාලට පාටක් පේන්නේ මේ විදියට. ඉතින් මේකට මෙතන තියෙන කෑලි දෙක අමුනන්න. ඉතින් මේ විදිහට අමුණද්දී අර වයර් එකේ ඒ කියන්නේ කම්බිය චුට්ටක්වත් වද්දන්න එපා. මොකද වැද්දුනොත් වැඩ කරන්නේ නැතුව යනවා. දැන් ඔයාලට පෙනෙයි මෙතන වැඩ කරන ඔයාලට දැන් පෙනෙයි. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා කමෙන්ට් එකක් දාන්න. මොකද බලන අය මාව ෂුවර් කරන ඉඳ අනිවාර්යෙන් බලන්නේ. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් වැඩගොත් කමෙන්ට් එකක් දාන්න. දැන් ඊට පස්සේ ඔයාලා ගා බෞද්ධයක් තියෙනවා නම් අපි අමුණපු වයර් උඩින් තව ඊයන් ටිකක් උඩට ගහලා කොයි සම්බන්ධ කර වයර් දෙක එකට නොවදිනසේ ඔයාලා සෙලෝ ටේප් එකක් හරි ගම් ටේප් එකක් හරි ගහගන්න. මොකද වයර් දෙක එකට ලං වෙන්න දෙන්න එපා. මොකද ලං වෙන්න දුන්නොත් එක පැත්තක Handfree එකේ වැඩ කරන්නේ නැතුව යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ Handfree දෙක වැඩ කරන මට්ටමට ගන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝකින් නම් වෙමු.
ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් ඔබන්න. ඉතින් ඒ වගේම ඔයාලා දැන් බලනවා ඇති මේම password පස්සේ වැඩ ඉවරද කියලා. තාම වැඩ ඉවර නෑ. ඉතින් ඔයාලට තව පුළුවන් මේක ලස්සන කරගන්න. කැමති නම් ඔයාලා මේ වගේ පාටින් මේ විදියට ගම් ටේප් එකක් ඔතන්න පුළුවන්. ඉතින් මේ ගම් ටේප් එක ඔතලා පාර ගෙනියන්න බෑ. ඔයාලා ඩජ්ජයි වගේ හිතනවා නම් මම මේ පෙන්වන විදිහට ඔයාලට පුළුවන් ඩිසයින් එකක් දාගන්න. මම දැන් ඔයාලට පෙන්වන්නම් මම ඩිසයින් එකක් දාගෙන තියෙන විදිය. ඉතින් මේකේ මට තව වැඩ ටිකක් තියෙනවා කම්ප්ලීට් කරන්න. ඉතින් මම මේක ටිකයි මම තාම කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නම් මම new tech YouTube channel එකේ සාදුන්